උදේ මෙහැරුණා මේ තාත්තා එයාගේ සේප්පුවේ යතුර කඩාගෙන ඇල්ෆා එකක් කොහොම කඩාගත්තද මන් තමන් හිතන්නේ වර්ල්ඩ් රෙකෝඩ් එකක්. මගේ සේප්පුවේ යතුරු දෙක යවන්න ඕනේ. නික් කෙනෙක් යවනවා කිව්වා දැන් යන්න ඕන ටවුමට. ඉදිමතයි. කඩුවෙලෙන් බැස්සා. හරි හරි. මනාගල යතුරු දෙක තියෙනවනේ. යතුරු දුන්නා. හයි කොමුද තව බ්ලොග්ගයක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද නම් සාමාන්‍ය දවසක්. අද හැබැයි හවස ගොඩක් කරාට මලින්ද අයියා එන්න ඉඩ කට තියෙනවා. සහ උදේ මෙහැරලා යන්න උනා ඉතින් තාත්තගේ වැඩේට. ඉතින් අද බලමු නෝමල් දවසක් කොහොමද මං මාළඹේ ඉන්නකොට ගෙවෙන්නේ කියලා. ඉතින් මගේ Instagram එක එතකොට Twitter එක තියෙනවා, Facebook එක තියෙනවා. කැමති නම් ගිහලා follow කරන්න. එහෙනම් අපි යන් අද දවසේ මොකද වෙන්නේ කියලා බලන්න. එයාට යන්න පාර හොයාගන්න බැරුවද? යාළුවේ ඔයා එළියට යන්න ඕම මේ ගියස් වෙන්න එපා. ඕකේ බොයිස් ඉතින් අද මම විතරයි ඉන්නේ කණ්ඩ. ඉතින් චිකන් කෑල්ටියක් හදාගත්තා. ඕගොල්ලෝ එහෙම හදාගත්තම ටිකෙන් ටික ඇවිල්ලා කෑලි කෑලි කන්න නැද්ද? මම නම් කනවා එහෙම. පරිප්පුඩියක් හදාගත්තා. එහෙනම් කමු. ස්පයිඩර්මෑන් අලුත් ගේම් එක ප්ලේ කරන්න ඩ්‍රයිව් එක අප්ඩේට් කරන ගමන් ඉන්නේ. ඉතින් මේ මං හිතුවා අය පාරක් මයිහබ් එකේ ගේම් ප්ලේ දාන්න ඕනි කියලා. ගේම් ප්ලේ සහ එඩියුකේෂනල් වීඩියෝස් එතකොට ඔය ටෙක් වීඩියෝස් එහෙම නැත්නම් මං මොන හරි කෙනෙක් පොඩ්කාස්ට් එක වීඩියෝ ෆෝමැට් එකෙන් අන්න ඒ වගේ දාන්න ඕනි කියලා හිතුවා. ඒ කියන්නේ ගේම් ප්ලේ එකක් දැම්මොත් මොන හරි ඉගෙන ගන්න එකක් එකට රේෂියෝ එක දාන්න. ඉතින් බලමු කොච්චර කාලයක් මේ කරයිද දන්නේ නැහැ. මං ඒක කරන්නම ඒ කියන්නේ ටිකක් ප්‍රොෆෙෂනල් විදිහට කරන්න කියලා හිතලා එඩිටර් කෙනෙකුත් ගත්තා. ඉතින් අපේ කාලිගේ එඩිටර් තමයි ඉන්නේ. ඉතින් ඒක හින්දා ඒක හොඳට ඒ කියලා හිතනවා. බලමු මොකක් වේද කියලා කොච්චර කල් කරයිද කියලා බලමු. ඒ කියන්නේ මගේ මෙහෙම සර්කල්ස් තියෙන්නේ. කාලෙන් කාලට එක දේවල් හිතනවා. කාලයකට හිතනවා බිස්නස් ම ගන්න ඕනේ කියලා. කාලයකට හිතනවා YouTube කරන්න ඕනේ කියලා. කාලයකට හිතනවා නිකන් ඉන්න ඕනේ කියලා. දැන් පොඩ්ඩක් ආයෙ අර YouTube කියන එක පොඩ්ඩක් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බලමු මොකක් වේද කියලා. අද පළවෙනි ස්පයිඩර්මෑන් එක මම රෙකෝඩ් කරනවා. ඒ කියන්නේ පළවෙනි ගේම් ප්ලේ එක ගොඩ කාලයකට පස්සේ නිකන් පොඩ්ඩක් හරියට කරනවා. එහෙනම් බලමු මොකද වෙන්නේ කියලා. ඕකේ. මේ බානුක ඉතින් ගේම් ප්ලේ එක රෙකෝඩ් කර ඉන්නකොට මට හම්බෙච්ච ආතල් එක කැමරාව ASCII කූඹි විතරයි. අයියෝ. මට මතක විදිහට දිලීපේ කාමරේ තිබ්බා මේ ටූල් සෙට් එකේ හරි ඉතින් ඔපරේෂන් එක ඕල්මෝස්ට් ඉවරයි. දැන් ඉතින් මේක හයි කරලා ආයෙ වැඩ පටන් ගමු. මලින්ද අයියලා එනවා කිව්වා දැන් හවස. ඉතින් මලින්ද අයියයි කෝසල අයියා තමයි එන්නේ. අද හැබැයි පොඩ්කාස්ට් එකක් නම් කරන්නේ නැහැ. ඕක අනිවාර්යයෙන්ම කමෙන්ට් වල අහන්න ඉඳලා මම මේ කිව්වේ අද එන්නේ නිකන් ඉතින් පොඩි චැට් එකක් දාලා මොන හරි දෙයක් කාලේ යන්න තමයි එන්නේ. අපි ඉක්මනටම තව පොඩ්කාස්ට් එකක් කරන්න. එහෙනම් අපි බලමු මලින්ද කොයි හරි දෙන්නේ කියලා. මලින්ද එනකොට හරි ලේසි. එයා ඔක්කොම මේ ලොකේෂන් හැම ෂෙයා කරගෙන ඉන්නේ. එතකොට බලා ගන්න පුළුවන් එයා කොයි හරියද ඉන්නේ කියලා. හායි කොහොමද? ගොඩ කාලෙක නේද අපි හම්බුනේ. ඒකනේ. ඉතින් කොහොමද සහෝදරයා? නෝයි. අපලක් නේ. ප්ලාස්ටික් බෝතල් නැද්ද? මෙයාලා කණ්ඩ දේවල් හොයනවා කුස්සියේ. ඇවිල්ලා. හරි මම මක්ස්ලේ දාන්න. ඔක මයික්‍රෝෆයිබර් එකක් තියෙනවද? අපරාධී වචන. කිචන් මයික්‍රෝෆයිබර්. එහෙම තියා කුස්සියට රෙදි කෑල්ලක්වත් නැහැ. කිචන් කවර්ස් ටිෂු උගුරු නැහැ. නැහැ. ටොයිලට් පේපර්ස් ටොයිලට් එකේ අරන් ආවේ. තියෙනවද? කොහෙද තිබ්බේ? ඔහොම දකුණු පැත්තට හැරිච්ච ගමන් පල්ලෙහා බිම ඇතුලේ තියෙනවා. අපි එකක් අවශ්‍ය එයා මල් කඩනවා. කන්න නෑ මල් සීනයක් නෙමෙයි බ්‍රෝ.
නෑ ඒව රෙකෝඩ් දුන්නේ ඕකේ ඉතින් එන රෑ දැන් වෙලාව 12යි ඔව් 30යි See you bro. See you එන ජීවිතේට යම් ප්‍රයෝජනයක් එකතු කරා කියලා හිතනවා. Yes. thank you එකතු කරා එහෙනම් නැවත ඕනි වෙලාවක එන්න Yep. දෙපාරක්. අපි ගිහින් යන්න. bye good night Good night. Stop ඒක තමයි මම බැලුවේ ස්ටොප් එක ප්‍රෙස් කරාම මෙහා වෙන්නේ කියලා මේකේ. නෑ ඒක ඇත්ත වෙනවා. නිකන් ඇත්ත. හරව කරලා දෙන්න. It's a good feature. Very good one. මට මුල් පාර අමාරු නල්ලගන්න. Okay bro. okay නා Okay. Use your prefrontal cortex and amygdala. Good night. good night Good night.